හායි යාළුවනේ. ඔන්න ඉතින් මම අද ඔයාලව එක්කයි යන්නේ අම්බුලුවාවේ ලස්සන බලන්න. එහෙනම් ඔහොම යමු මාත් එක්ක ඉස්සරහට. ඉතින් අපි නම් අම්බුලුවාව බලන්න ගියේ ටිකක් දවල් වෙලා. පාන්දරම වගේ ආවනම් ගොඩක් ලස්සන ඇති මේදුමත් එක්ක ආවට පරිසරය මීට වඩා ලස්සනට බලා ගන්න පුළුවන්. පයින් යනවා නම් ඔයගලන්ට මේ පාර දිගේ කන්ද උඩට පැය එකමාරක් දෙකක් වගේ යනවා. ඔයාලට 3 wheel hire එකකට ගන්නත් පුළුවන්. up and down දෙකටම රුපියල් 3000ක් වගේ තමයි දැන් යන්නේ. දැන් ටිකක් රේට් එක ගණන් වැඩි. අපි නම් මගක් වෙනකන් try show එක ගිහිල්ලා ඊතර ටික පයින් තමයි ගියේ ඉස්සරහට. පුදුම ලස්සනක් තියෙන්නේ. මාඩම ලස්සනයි. ඇත්තටම යාළුවනේ මමත් first time තමයි මේ ආවේ. ඉතින් මට පාරේ ඉන්න ටික උඩට වීඩියෝ කරගන්න බැරි වුණා. මොකද මමත් වටපිට බල මේ ලස්සන සුන්දරත්වය විඳමින් ඉස්සරහට ආපු නිසා. අම්බුලාවේ තව එකේ උඩට යන්න සාමාන්‍යයෙන් විනාඩි 30ක් වගේ තමයි යන්නේ. ඔයාලා ගොඩක් travel videos වල දැකලා ඇති අම්බුලාවේ tower එක. හැබැයි මම ගොඩක් video clips අරගත්තේ මේ tower එකේට එළියෙන් තියෙන වටපිටාව. ඇත්තටම කිව්වොත් මෙතන හදලා තියෙනවා අපි මේ තියෙන ජනවර්ග 4ම අදහන ආගම් තියෙනවනේ. ඒ ආගම් වලට අදාළ වෙන සිද්ධස්ථාන ටික මෙතන නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඇත්තටම ඒකෙන් කියවෙන්නේ අපේ මේ ජාතීන් අතර කොච්චර එකමුතුවක් තියෙනවද කියලා. පුදුම ලස්සනක් තියෙන්නේ මේ ටවර් එක උඩ ඉඳන් බලද්දී. ඇත්තටම මට වීඩියෝ කරගන්න බැරි වුණා. මොකද මම කිව්වා වගේ මමත් ෆස්ට් ටයිම් තමයි මෙහි ආවේ. ඉතින් මම වටපිටාවේ තියෙන සුන්දරත්වය නරඹමින් ඒක විඳිමින් ටවර් එක උඩට ගියා. මට වීඩියෝ කරගන්න ඇත්තටම අමතක වුණා. මම කලින් සඳහන් කරා වගේ ප්‍රධාන ජනවර්ගවලට අයත් වැඳුම් පිදුම් කරන ස්ථානවල ආකෘතින් මෙතන නිර්මාණය කරලා තියෙනවා. කෝවිලක්, මුස්ලිම් පල්ලියක ආකෘතියක්, කතෝලික පල්ලියක ආකෘතියක් සහ අම්බුලාවේ පන්සල ඔයාලට මෙතනට ආවොත් මේ ආකෘතින් දැක බලා ගන්න පුළුවන්. මට ටවර් එක මුදුනට යන ටිකයි ආපහු එන ටිකේදී වීඩියෝ කරගන්න බැරි වුණා. මම වීඩියෝ ක්ලිප් එක මගේ යාළුවෙක්ගෙන් ඉල්ලගත්තේ. එතන පෝට්‍රේට් වීඩියෝ එකක් තියෙන්නේ. ඒ වුණාට මම ඒක මගේ vlog එකට ඉන්ක්ලූඩ් කරා. මොකද මට ඕන වුණා ඔයගලන්ට පෙන්නන්න මේ ටවර් එක උඩ ඉඳන් බලද්දී වටපිටාව මගේ පරිසරය කොච්චර ලස්සනට පේනවද, මේ ගම්පල නගරේ කොච්චර ලස්සනට පේනවද කියලා ඔයාලට පෙන්නන්න. ඉතින් යාළුවනේ මම මේ vlog එක මෙතනින් ඉවර කරනවා. මගේ YouTube channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියන්න. අලුතින්ම upload කරන videos notify වෙන්න. මම හැමදාම කියනවා වගේ අපි මේ පරිසරයට ආදරය කරොත්, අපි මේ පරිසරය රැකගත්තොත් සබහාදාමින් අනිවාර්යයෙන්ම අපිව ආරක්ෂා කරනවා. ගිහින් එන්න පරිස්සමින් ඉන්න.